සියලු දෙනා පන්සිල් සමාදන් වී සඳහා නමස්කාරය කියන්න. තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ုတိයම්පි බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ုတိයම්පි ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ဒ ုတိයම්පි සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා පූජේතුං ධම්ම රාජේන බෝධි රාජං මනෝරමං පබ්බතේසු ච රුක්ඛේසු තිදීරේ ච ජලේසු ච බුද්ධ පූජාය ආයන්තු වසන්තා සබ්බ දේවතා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ. සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භග ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති සුපටිපන්නෝ භගවතෝ ශාවක උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනු පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පටිත්ථිතං ශාරීරික ධාතු බෝධින්. බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා පත්තෝ යුතං සත්තා වන්දේ තම් බෝධිපාද පණ්ණිමේ ඒතේ මහා බෝධි ලෝකනාථේන අහම්පි තේ නමස්සාමි බෝධිරාජා නමස්සුතේ ඝනසාරප්පදිත්තේන දීපේන තමදංසි තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි. සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි. අධිවාසේතු නෝ භන්තේ පානීයං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තමං. අධිවාසේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තමං. අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං උපාදාය පටිගණ්හාතු මුත්තමං. ඉන්ද නීල වන්න පත්ත සේත කන්ද භාසුතං සත්තු නෙත්ත පංකජාහි පූජිතග්ග සාද අග්ග බෝධි නාම වාම දේව රුක්ඛ සන්නිමං තං විසාල බෝධිපාද තං නමාමි සබ්බදා. මාගේ බුදු මා කිව්වට පස්සේ කියන්න. මාගේ බුදුරජාණන් වහන්සේ වූ කෙලෙසින් කෙරෙන් දුරු සේක. රහසින්වත් පව් නොකළ සේක. සියලු ලෝවැසියන්ගේ ආමිස පූජා ප්‍රතිපත්ති පූජා පිළිගැනීමට සුදුසු වන සේක. මෙසේ අනන්ත වූ අප්‍රමාණ ගුණ ඇත්තා වූ බුදුරජාණන් වහන්සේට මේ පහන් පූජා කරමි. මේ සුවඳ දුම් පූජා කරමි. මේ සුවඳ මල් පූජා කරමි. මේ සිසිල් පැන් පූජා කරමි. මේ චතු මදුර් මේ දැහැත් පූජා කරමි. මේ ගිලන්පස පූජා කරමි. මේ බෙහෙත් පූජා කරමි. මේ සියලු පූජාවෝ නිර්වාණ ශාන්තිය පතා නිරෝගී සුවයම පතා මෙලොව ආශිර්වාද පතා බුදුරජාණන් වහන්සේට මේ සියලුම පූජාවෝ පූජා කරමි. සාධු සාධු සාධු. අනන්ත සසර පටන් මේ මොහොත දක්වා මාගේ සිත කය වචන යන තුන්දොරින් සිදුවුණා වූ සියලු වැරදි වලට බුද්ධ රත්නයෙන්ද ධම්ම රත්නයෙන්ද සංඝ රත්නයෙන්ද මට සමාව ලැබේවා. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ භන්තේ බුරිපඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ ධම්ම සන්දිට්ඨික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කම මේ සංඝ සුපටිපන්න අනුත්තර. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදප ඒතං බුද්ධාන ශාසනං කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ඡ සක්කෝ චෝච සෝචෝ සුවචෝ චස්ස මුදෝ අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකි සල්ල මුඛ වුත්ති සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පකප්පෝ කුලේසු අන නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යං සුඛිනෝ වා khemino. සත්තා භවන්තු සුඛි සත්තා ඒ කේචි පාන භූතස්සේ දසාවා ථාවරා වා අනවශේසා දීඝා මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුක ථූලා දිට්ඨා වා ඒ වා අද්දිට්ඨා ඒ ච වසන්ති අවිදූරේ භූතා වා සම්භවේ සබ්බේ සත්තා භවන්තු සුඛි සත්තා න පරෝ පරං නිකුප්පේත නාති මඤ්ඤේත කච්ච කංචේ භ්‍යාරෝසනා පටිඝ සඤ්ඤා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛමි මාතා යතා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අප මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං ඌර්ධං අධෝ ච තිර්යංච අසම්බාධං අවේ අසපත්තං තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා විගත මිද්ධෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨි ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසේ පුනරේති ඒතේන සච්ච වච්චේන සොත්ථි තේ හෝතු ඒතේන සච්ච වච්චේන සොත්ථි තේ හෝතු සබ්බදා ඒතේන සච්ච වච්චේන සොත්ථි තේ හෝතු බෝධීන් වඳින කවි කියමු. රන්වන් පාටින් දලුලාන බෝධිය නිල්වන් පාටින් කොළ බෝධිය ගෞතම මුනි දුන් පිට දුන් බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධි. දඹදිව් තලයේ හටගත් බෝධි සඟමිත් තෙරණිය ගෙන වැඩි බෝධි ගෞතම මුනි දුන් පිට දුන් බෝධි අපිත් වඳිමු ජය සිරි මහා බෝධිය. දෙව්ලොව දෙවියන් පුද කළ බෝ නාලොව සතියක් පුදලඳ බෝ දෙනෝ දහක් දෙන වඳිනා බෝධිය අපිත් වඳිමු ජය සිරි මහා බෝධි. මම මේ මළුවට යනවා එන බෝ මුල් බෝපත් මට පෑගෙනවා සමාව දී මගේ පව් හරවන බෝ රජුනේ මට අවසර දෙනවා.. මහියංගනං නාගදීපං කල්යාණං පදලා දිවාගුවන් දීඝවාපි චේතියං ච මුදිංගනං තිස්ස මහා විහාරං බෝධිං මරිස වට්ටියං සන්නමාලී මහා ථූපාරාම භයාගිරිං ජේතවනං සේල චේතියං තථා කාචරගාමකං ඒතේ සෝලසත අහං වන්දාමි සබ්බදා. ආශිර්වාද ලැබ ගන්න පිරිත් දේශනාවක් කරමු. සිරි ඍද්ධි මති තේජෝ ජය සිද්ධි මහිද්ධි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බන්තරාය නිවාරණ සමත්තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ද්වත්තිංස මහා පුරිස ලක්ඛණානුභාවේන අසීත්‍යනුව්‍යංජන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර ශත මංගල ලක්ඛණානුභාවේන චබ්බණ්ණ රංසානුභාවේන කේතුමාලානුභාවේන දස පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි පඥානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන ඉද්ධ්‍යානුභාවේන බලානුභාවේන නෙය්‍ය ධම්මානුභාවේන චතුරාසේ දෙසහස්‍ර ධම්මස්කන්ධානුභාවේන නව ලෝකෝත්තර ධම්මානුභාවේන අෂ්ටාංගික මග්ගානුභාවේන අට්ඨ සමාපත්ත්‍යානුභාවේන චල විඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රතනත්තය සරණානුභාවේන තුයං සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්ස උපායාසා විනස්සන්තු සබ්බ සංකප්පා තුයං සමිජ්ජන්තු දීඝායුකෝ හෝතු සත වස්ස ජීවේන සමංගිකෝ හෝතු සබ්බදා ආකාශ පබ්බත වන භූමි තටාක ගංගා මහා සමුද්ද ආරක්ෂක දේවතා සදා තුම්හේ අනුරක්ඛන්තු සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනානං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මස්කන්ධානුභාවේන පිටකත්ථයානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ තේ රෝගා සබ්බේ තේ භයා සබ්බේ තේ අන්තරායා සබ්බේ තේ උපද්දවා සබ්බේ තේ දුන්නිමිත්තා සබ්බේ තේ අවමංගලා විනස්සන්තු ආයු වඩ්ඩකෝ ධන වඩ්ඩකෝ සිරි වඩ්ඩකෝ යස වඩ්ඩකෝ බල වඩ්ඩකෝ වන්න වඩ්ඩකෝ සුඛ වඩ්ඩකෝ හෝතු සබ්බදා දුක්ඛ රෝග භය වේරා ශෝකා සබ්බේ උපද්දවා අනේක අන්තරායාපි විනස්සන්තු ච තේජසා. ජය සිද්ධි ධනං ලාභං සොත්ති භාග්‍යං සුඛං බලං සිරි ආයු ච වන්නෝ ච භෝගං උද්ධි ච යසවා සතවස්සා ච ආයු ච ජීව සිද්ධි භවන්තු තේ. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මා තේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේව. සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංග රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ ධම්මා සංඝානුභාවේන සදා සොත්ති භවන්තු. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තා තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං ලෝක ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. ආකාසට්ටා ච දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක. සාධුකාරයක් පවත්වන්න. මේ පූජනීය පුණ්‍ය භූමිය වෙත පැමිණ තුන් ලෝකාග්‍ර සම්මා සම්බුදු බුදුරජාණන් වහන්සේ වෙත, චෛත්‍ය වහන්සේ වෙත, ශ්‍රී මහා බෝධි රාජානන් වහන්සේ වෙත මල් පහන් සුවඳ දුම් සහ ගිලන්පස පූජා කර වන්දනා කර ලබාගත් වූ සියලු කුසලයන්ද එතෙක් මෙතෙක් අප ජීවත් කර ගන්නා වූ මහේ ශාක්‍ය අල්පේ ශාක්‍ය මහා දිව් රජාණන් වහන්සේට ලැබ සචේන් වික්‍රම ආරච්චි යන දරුවාගේ රාහු අපල දුරු වේවායි කියා මේ බෝධි පූජාව පවත්වනවා. ඒ සඳහා රාහු අපල ඒ පුතණුවන්ගෙන් අයින් වේවා කියා ප්‍රාර්ථනා කරනවා. සාධුනාදයක් පවත්වනවා. මේ ශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටපතා එන්නා වූ සරණපතා එන්නා වූ අප සියලු සෑම සියලු දෙනාටම ඔබ වහන්සේගේ පිහිට ආශිර්වාදයෙන් නිරතුරුවම ලැබේවා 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 කියා ප්‍රාර්ථනා කරනවා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්ති. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තියා. ඒ වගේම අප සෑම දෙනාම එක් කරගත්තා වූ මේ සියලු කුසල් සම්පත්තිය එතෙක් මෙතෙක් ඔබ දන්නා නොදන්නා සෑම ඥාතියෙක්ටම මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම ඔබලාටත් යම් කිසි අපලයක් දෝෂයක් තිබෙනවා නම් ඒ සෑම දේම නැසී වේවා. සතුටෙන් ජීවත් වෙන්න ඉඩ ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ආශිර්වාද ලබ ගන්නට ගන්න. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති. ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිජ්ජතු. ඒ පුතා ආවේ නැද්ද? පුතා හම්බුනේ හෙට එනවා අවසන් දවසේ. ආ හෙට දවස් හම්බ වෙනවා. හෙට. දවස් 3ක කියලා කොහෙද හම්බුනේ?.